ඇන්ටිලාට විතරක් නෙවෙයි අක්කලා. කාටද ඇන්ටි කිව්වේ? නෑ මේ වීඩියෝ එක. ඇන්ටිලාට විතරක් නෙමෙයි අක්කලාට පුළුවන්. නෑ නෑ ඔයා මට නෑ ඇන්ටි කියන්නේ. ඇන්ටි නෑ මේ වීඩියෝ එක. වෙනත් වීඩියෝ එකක් කියලා. හරි හරි බලන්න. ඇන්ටිලාට විතරක් නෙමෙයි අක්කලාටත් පුළුවන්. ඇන්ටිලාට විතරක් නෙමෙයි අක්කලාටත් පුළුවන් බඩ අඩු කරලා වේට් එක ලොස් කරලා බොඩි එක ෂේප් කරගන්න. Nice. ඉතින් අපේ ෆිසිකල් ලොකේෂන් එක කඩවත තියෙන්නේ. අපි අප්‍රේල් මාසේ ඇඩ්මිෂන් එක ෆ්‍රී දීලා තියෙනවා. ආයි ඩයට් ප්ලෑන් එකක් ෆ්‍රී දෙනවා අපේ ෆිසිකල් එන අයට. හරි ලස්සනයි. Very good. ඒ වගේම ඔන්ලයින් අපෙන් වෙනම ඔන්ලයින් ට්‍රේනින් ගන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් ග්‍රුප් ක්ලාස් එකක් තියෙනවා. ආයි ඔන්ලයින් පර්සනල් ට්‍රේනින් කරනවා. ලංකාවේ ඉන්න අයට වගේම පිටරට ඉන්න අයටත් වෙනම වර්ක්අවුට් එකක් ගන්න පුළුවන්, වෙනම ඩයට් එකක් ගන්නත් පුළුවන්. වේට් ලොස් විතරක් නෙමෙයි අපි වේට් ගේන් කරනවා, බොඩි ෂේප් කරනවා. කරන්න තියෙන්නේ අපේ WhatsApp number එක තියෙනවා බයෝ එකේ. ඒකට මැසේජ් එකක් දාන්න විතරයි.